Abeywardena Matituma, Ubatumata Vinadi Ekolhak Vinkaradebe. Mulasanaruda Garu Mantritumani. Navatavarak Devani Maaseta Matityase Hadisinitya Vivade Karname Avastave. Mavitamatma Kanagatuvenava, Ubatumat. Mahitane Dirga Kalyakme Parliamentu Hitiyaden. Mamatme Visihaveni Aurudda Me Parliamentuve Katakar. Me Israha Peliye Kisim Amativarekna Hadisinitya Vivadedi. Ara Niladaringe Kauluve, Arakshakanse Kisimakenekna Me Hadisinitya Vivade Karana Avastave. Venada Me Itihase Parliamentuve Arakshaka Lekam Me Kuduve Inno. Ape Prasnayak Ahanna. Apita Yam Pahadili Kirimak Karanna Puluwa. Ranjan Vijayaratna Mettuma Arakshaka Emathi Vela Innakota Mahinda Rajapaksha Mettuma Arakshaka Emathi Vela Innakota Me Hama Niladhariyekma Aawa. Police Hama Kenekma Aawa. Api Dakkai Pahugiya Avurudu Kaalema Me Avurudu Visiganema Mehema Hispawak Thibune Naha. Ada Api Hadisi Neetiya Garu Mantrituma, among Ubatuma Samaga Ekak Gena, mama Lekam Mandala Danundenawa, me pilibandawa Garu Kathanayakatumaga Avadanaya Yomu Karanna Kiyala. Hari Kanagatuwe. Mokada meka Attatama Parliamentu Ekthara Aakarayaka Nosalaka Harimak. Eka Niyojya Amatyawarayek Pamanai me Avasthave Sabhave Rende Sitinne. Garu Nalin Bandarama Ematuma. Ubatuma Ekka Maath Ekak Wenawa. Attatama me Welawae me Wage Wedagath Avasthawaka Arakshaka Amatyase Lekamwaraya athula oy pradhana siyalu denama inna ona. Dan mamath baluwa toraturak deka ganna kawulana kawurun naha his. Apeth virodhaya aandu paksha widiyata pala karanawa me adala niladarin obuthuma kathanakathuma thara danuwath karanna aniwaryen me wage vivadayak tiyeddi aniwaryen amathyansa lekamwaraya athulu adala pradhana niladarin siyalu denama sahabhagi wenawa. Niladarin witarak pamanak nemei. Rajya Arakshaka Amatyase Rajya Amathiwarayek innawa. Adu gane amathiwarayawath metara waadila innawa. E nisa meka Make a Pura Darsha de Nepa, may Parliament to it. Api Aurdu Visiak, may Parliament to Indratino. Meme Hispak Parliament to Dekina. Enisa Garu Murasaradu Mantumne Vitiase Pura Dasaka Tunakapi Yudek Indala. It does some Sianu Hatare, Mam Parliament to Tave. It does some Sianu Hatare Indala. Api Gatakarapu Kale, the May Vipaksiak, Anduat Atra Yamya Mastaldi, Ekagatave and Tibuna. May Vipaksia. Vasigan හදනවා කියන එක කවදාවත් කියන්න එපා මොකද එහෙම තත්ත්වයක් මේ වෙලාවේ මුල් දවස් 20 ගානේම මේ රටේ සිද්ධ වුණේ නැහැ ඒක අනිවාර්යයෙන්ම ජනතා විමුක්ති පෙරමුණ ද්‍රවිඩ අපේ සංවිධානය මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ එක්සත් ජනතා නිදහස් සන්ධානය ඒකාබද්ධ විපක්ෂය මේ සියලු දෙනා ඒකමතිකව එකට හිටියා මේ වෙලාවේ මේ යම් යම් ප්‍රකාශ තුල මේ ආණ්ඩුව තුල ඉන්න ඇමතිවරු මොනවද ප්‍රකාශ කරේ දැන් අද අධ්‍යාපන ඇමතිතුමරයා ඇවිල්ලා කිව්වා පාසල් යන එකට උදව් කරේ නැහැ පාසල් යන එකට මේ අවසාන මොහොතේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ගියා කියලා මේ කවුද පාසල් යන එකට පාසල් ආරක්ෂා සහිතය කියලා අධ්‍යාපන ඇමතිතුමා කියනකොට ඒ කැබිනට් එකේම ඇමතිවරයෙක් කියනවනම් මම වගකීවුත්තනම් මම පාසල් අරින්නේ නැහැ කියලා දෙමව්පිය දරුවෝ අරේද පාසල් මේ ආණ්ඩුවේ තියෙන එපා එකඟතාවය මේ ආණ්ඩුවේ දැන් මෙතන කිරියල් ඇමතුමා කියනවා ඩිෂාඩ් පද්දින් ඇමතුමාට විරුද්ධව චෝදනාවක් නැහැ කියලා නිරෝෂන් පෙරමන්තුමා නැගිටලා කියලා බරපතල චෝදනාවක් තියෙනවා කියලා එතකොට මේ කවුරු කියනවද පිළිගන්නේ මේ රටේ ජනතාව ආණ්ඩුවක් නැහැනේ මේක මෙතන එකඟතාවයක් නැහැනේ ඒක තමයි මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ විපක්ෂයට අත දික් කරන්න එපා විපක්ෂයට කරන්න දෙයක් නැහැ අපි මේ දවස් 21ේම මුල් පුදුමා විදිහේ සහයෝගයක් දුන්නා ආණ්ඩුවට ඒකමතිකව හදිසි නීතිය දීර්ඝ කරා හදිසි නීතියක් තිබුණේ නැහනේ 2009 මැයි මාසේ 19 වෙනිදා යුද්ධය අවසන් වුණාට පස්සේ ටික දවසකින් මේක අයින් කරානේ එතකොට 2015 ඉඳලා මේ වෙනකොට මේ රටේ දමුණාස්සලාගේ කල්පනා කරලා බලන්න සංහිඳියාවයි ජාතික ආරක්ෂාවයි කියන එක එකට යන්න ඕන දෙයක් ජාතික ආරක්ෂාවක් නැති තැන සංහිඳියාවක් නැහැ එතකොට මේ ජාතික ආරක්ෂාව සංහිඳියාවට බාධාවක් කියලා ජාතික ආරක්ෂාව යම් යම් තැන්වල කටයුතු කරපු නිසා සංහිඳියාව ඕන හැබැයි ජාතික ආරක්ෂාව නැත්තම් එතන සංහිඳියාවක් නැහැ ඒක හොඳට මතක තියාගන්න අද අපිට මේ වෙලා තියෙන්නේ කල්පනා කරලා බලන්න මේ පැත්තට අත දික් කළ වැඩක් නැහැ බුද්ධියස්සේ සම්මි කරුණාරත්න බුද්ධියන්සේ ඉන්න බව දැනගත්ත මේ ආණ්ඩුව නිසා නැත්තම් සම්මි කරුණාරත්න බුද්ධියන්සේ අධ්‍යක්ෂකවරයෙක් හැටියට හමුදාවේ
ඉඳලා ඔහු අත්තරංගුවට ගත්තට පස්සේ තමයි බුද්ධාංශ සම්මින්න බව දැනගත්තේ. බුද්ධාංශ විනාශ කරා. ගිරිතලේ වහලා දැම්මා. හතර දෙනාද, පස් දෙනාද, හය දෙනාද, හත් දෙනාද, දහ දෙනාද රිමාන්ඩ් කරපු කෙනේ මේ ප්‍රශ්නේ. බුද්ධාංශේ මාරු කරලා තියනවාද කොච්චර බුද්ධාංශේ මාරු කරාද? ඒ සියලු බුද්ධාංශේ මාරු කළ ඉවර වෙලා දුර්වලම කරා. ඒක නැතේ කියන්න එපා. ඒ ඒ එක පිළිගන්න. අපි අද අපි සතුටු වෙනවා. ඒ බුද්ධාංශ නිලධාරීන් අද කැඳවලා තියෙනවා. ඒවයි ප්‍රයෝජනට ගන්න. ඒ නිසා ගරු මුලාසනාරුවේ මන්ත්‍රීතුමනි අපි ඒ අතරේ මේ හදිසි නීති යටතේ අද මේ රටේ ප්‍රබල ඉබ්‍රාහම් මොහමඩ් අත්තරංගුවට ගත්තට පස්සේ කරුංක ගම්මිරිස් ප්‍රතිඅපනයනය කරේ ඉබ්‍රාහම් මොහමඩ් බලවත්කමක් තිබුණා. අද වෙනකොට ගරු සභාපතිතුමනි මේ රටේ ලක්ෂ 20ක් ගොවි ජනතාව අමාරුවේ ඉන්නවා. අද වෙනතම් පරීක්ෂණ පවත්වනවා. කන්ටේනර් හිර වෙලා තියෙනවා. කරුංක යවන්නේ නැහැ පිටරට. ගම්මිරිස් යවන්නේ නැහැ. අද ගම්මිරිස් පිළ බැහැලා තියෙනවා රුපියල් 500 දක්වා. කරුංක දිරල යනවා. අද මේ රටේ සුළු ව්‍යාපාරිකයෝ ගොවියෝ ඔබතුමා දන්නවා ලක්ෂ 20ක් ගොවියෝ අද අමාරුවේ ගම්මිරිස් නිසා. එතකොට ඇමතුමාගෙන් රිෂාඩ් වදුද්දින් ඇමතුමාගෙන් දැන් ඒක ගලවලා තියෙනවා. මනිස් සමරික් ක්‍රම ඇමතුමාගේ ගාව තියෙනවා. මම ඇමතුමාට සඳහන් කරා ඒක. මොකද මේක පරීක්ෂණ කර කර ඉන්න පුළුවන්. ඒ පැත්ත පරීක්ෂණ කරන්නේ කියන. නමුත් අද මේ රටේ ප්‍රතිඅපනයනය කරන ඒවා අමතරව සාධාරණ විදියට අපනයනය කරන ගොරක කරුංක අපරායනය කරන ගම්මිරිස් අපරායනය කරන වෙළෙන්දු අද කන්ටේනර් ගණන් හිර වෙලා තියෙනවා. මහ විශාල අබැද්දයක් තියෙනවා ගොවියන්ට. අද ගම්මිරිස් ටික විකුණ ගන්න බෑ. කරුංක ටික විකුණ ගන්න බෑ. ගම්මිරිස් නම් තව ටික දවසක් තියා ගන්න පුළුවන්. කරුංක කුණු වෙනවා. මේ වගේ තත්ත්වයක් ආර්ථිකයට වැදිලා තියෙනවා. ඒ නිසා ආණ්ඩුවට නිකන් ඉන්න බෑ. ආණ්ඩුවට අත හොද ගන්න බෑ. ආණ්ඩුව දැනගන්න ඕන මේ වගේ අර්බුදයක් ආවම එක පැත්තකින් ආණ්ඩුව හරියට ක්‍රියා කරන්න ආණ්ඩුවේ තියෙන එකඟතාවයන් හරියට අරගෙන මේ තීන්දුව ටික ක්‍රියාත්මක කරන්න. ගරු මුලාසනාරුඩ මන්ත්‍රීතුමනි අද මේ මේ තත්ත්වය නිසා අපි හදිසි නීතිය ඕනම අවස්ථාවකදී දීර්ඝ කරනවා නම් රටේ ආරක්ෂාවට අපි උදව් කරනවා. හැබැයි හදිසි නීතිය මුවාවෙන් අනිකුත් කටයුතු කෙරෙන්නේ නැත්නම් අපි ඒකට සහයෝගයක් දෙන්න බෑ. අද මේ ආණ්ඩුව සංචාරක ව්‍යාපාරයේ කඩම් වැටුණාට පස්සේ ආණ්ඩුවට සිද්ධ වුණේ ගිය අද වෙනකොට ඊයේ අඟහරුවාදා බදාදා උදේ තමයි චක්‍රලේඛන යවන්න පුළුවන්කම ලැබුණේ බැංකුවලට. එතකන් දැන් ඊට අනුමත වෙලා කොච්චර කාලද? කැබිනට් පේපර් එක දාලා කොච්චර කාලද? එතකන් අඟහරුවාදා වෙනකම් මේක යවා ගන්න බැරි වුණා. එතකොට කොහොමද ව්‍යාපාරිකව කටයුතු කරන්නේ? කොහොමද හොටල් වලට උදව් කරන්නේ? බැංකු කියනවා ගියාම ඒක බැංකුවට ලැබිලා නැහැ කියලා. එතකොට ව්‍යාපාරිකයෝ එතන ඒ විතරක් නෙමෙයි කුඩා පරිමාණයේ ව්‍යාපාරිකයෝ වැටලා තියෙනවා. කොන්ත්‍රාත් ඉදිකිරීම් සමාගම් වැටලා තියෙනවා. සයන් රැකියා කරන අය වැටලා තියෙනවා. ඒ සියලු දෙනාම ඉතාමත් දුර්වල තත්යක ඉන්නවා මේ වෙනකොට ආර්ථික වශයෙන්. ඒ නිසා ආර්ථිකය හොඳයි, ආයෝජන එනෝ දැන් හොඳයි. ඒ කිව්වට මොනම දෙයක් අත්‍යක් නැහැ. මිනිස්සු 10 දෙනෙක් ගත්තොත් 9 දෙනෙක්ම කියනවා ආණ්ඩුව ඉවරයි, ආණ්ඩුවත් එක්ක වැඩ කරන්න බෑ. පක්ෂ විපක්ෂ සියලු දෙනා මේ ආණ්ඩුවට ඡන්ද දීපු මිනිහත් පයින්නෝ, ඡන්ද නොදුන්නු මිනිහත් පයින්නෝ. හැම තැනකම එකම තැනකවත් ක්‍රියාත්මක නැහැ. ඒක නිසා මේ ත්‍රස්තවාදී ප්‍රශ්නය පිළිබඳ ආණ්ඩුව ක්‍රියා කරන්න. ඒක හරි. එතකොට ඒ පිළිබඳ අපිට ගැටලුවක් නැහැ. ඒක පිළිබඳ පරීක්ෂණ කරලා ඉස්සරහට යන්න. හැබැයි ඒ නිසා මේ රටේ තියෙන මේ මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි දෙකක් තිබෙනවා. ඉතින් ඒ අනිකුත් කාරණා පිළිබඳ කටයුතු කරන්න බෑ. ලෝකයේ රටවල් අරගෙන බැලුවම ඇමරිකාව ඩොලර් බිලියන 609ක් ආරක්ෂාවට වැය කරන ගරු සභාපතිතුමනි. මේ ඩොලර් බිලියන 649ක්. චීනය ඩොලර් බිලියන 609ක් බිලියන 609ක් ආරක්ෂාවට වැය කරනවා. ලෝකයේ කිසිම රටක් ආරක්ෂකංශය දුර්වල කරන්නේ නැහැ. සිංගප්පූරුවේ ත්‍රස්තවාදී ක්‍රියා නැහැ. සිංගප්පූරුව ආරක්ෂා සහිතයි. හැබැයි සිංගප්පූරුවේ හැම අයවැයකින්ම වැඩි කරන විසක් ආරක්ෂාව අඩු කරන්නේ නැහැ. ඒකට හේතුව අද ලෝකයේ තියෙන ත්‍රස්තවාදයට මුහුණ දෙන්න අපි සූදානම් වෙන්න ඕන. පහුගිය කාල පරිච්ඡේදයේම ඒකට සූදානම් වුණේ නැහැ. සත පහකට ගණන් ගත්තේ නැහැ. ආරක්ෂක මාත්‍යංශයේ ලේකම් කුඩුවට නැග්ගන පොලිසියෙන් දීපු ඉහළ නිලධාරීන් කුඩුවට නැග්ගන ඒව ඔක්කොම කරත් කමක් නැහැ. මේ රටේ බුද්ධාංශයේ ඉන්න විශාල පිරිසක් නම් හෙලි කරා. මේවා කරන්න එපා ආණ්ඩුවක් හැටියට. ජාතික අපරාධයක් මේක. ඒ නිසා අද ඔවුන් ප්‍රකෘතිමත් කරන්න සිද්ධ වෙලා තියෙනවා.
Iti insa make janadi patumata make a dunya masa dehekadavitrakali. Ito kota metanavila kinwanang andu make it in janadi patumagava raksavati in make a police ape governor eva uttaranevi. Police araksava commandu. ඒක ජනාධිපතිතුමාද අගමැතිතුමාද අපිට ප්‍රශ්නයක් නැහැ. ආ බැරි මේක ඔක්කොම චෝදනාව තියෙන ආණ්ඩුවට. ඒ ආණ්ඩුව මේක ක්‍රියා නොකර මේක අර පැත්තරයි මේ පැත්තරයි දාලා ඉන්නකොට මේ රටේ මිනිස්සුන්ට ඒ ආරක්ෂාවකුත් නැහැ මේ රටේ මිනිස්සුන්ට ඒ පිළිබඳ අනාගතයකුත් නැහැ. ඒ නිසා මහ ජනතාව අද බලාපොරොත්තු වෙන්නේ මේ කතාව නෙමෙයි. ඒ නිසා මේක අපි පහුගිය කාල පරිච්ඡේදෙම බලාගෙන හිටියා. එක්කෝ ආරක්ෂාවක් රටේ මිනිස්සුන්ට තියෙන්න ඕන එක ආර්ථිකයේ ශක්තිමත් වෙලා මිනිස්සුන්ට තියෙන්න ඕන එක්ක මිනිස්සුන්ට සහනයක් තියෙන්න ඕන මේ එකක්වත් නැත්තම් මිනිස්සුන්ගේ මේ ජීවන රටාවේ කියන එක ඉස්සරහට ගෙනියන්න බෑ ඒ නිසා මේක තමයි අපේ බලාපොරොත්තුව තියෙන්නේ ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා මේ විපක්ෂය කියන එක හැමතිස්සෙම විපක්ෂයේ ආණ්ඩුවේ සමහර දේවල් වලට විරුද්ධ වෙන්න පුළුවන් හැබැයි විපක්ෂයක කාර්යභාරයේදී අපි එහෙම කරලා නැහැ පහුගිය ටිකේ ඒක හොඳට මතක තියාගන්න හෙට උදව් අවශ්‍ය නම් උදව් මේ තේරින් කාර්ක සභාවට මොකද්ද කරේ ගරු සභාපතිතුමනි මොකද්ද තේරින් කාර්ක සභාවට කරේ අපෙන් අස්සන් ගත්තේ මොකටද අපෙන් අස්සන් ගත්තේ මේ තේරින් කාර්ක සභාව පත් කරන්නේ මෙන්න මේ 21 වෙනිදා ප්‍රහාරයේ සම්බන්ධයෙන් පුද්ගලයන් පිළිබඳ ඒ කරුණු පිළිබඳ හොයලා ඒකට වාර්තාවක් කරගෙන ඒකට දඬුවම් දෙයි හැබැයි අවසානයේ මොකද්ද කරේ රිෂාඩ් බඩුඩ්ඩින් මහත්මයාගේ ඒකට ඇතුල් කරා ඒක ගේනවා නම් වෙනම ගේන්න එපා ඒක මේ පාර්ලිමේන්තුවේ දාලා තියෙනවා විශ්වාස භංගයක් ගරු මන්ත්‍රීතුමා ඔබතුමා කාලය අවසන් විනාඩියක් දෙන්න අශ්‍රොප් ඇවතුමාට ඔබතුමාට විනාඩි දෙකක් වැඩිපුර ලබා දීලා තියෙනවා ඔබතුමා පාර්ලිමේන්තුවේ මේ ප්‍රශ්නෙට ගත්ත වෙලාවම මම අඩු කරා තප්පරෙකම ඉවර කළා අශ්‍රොප් ඇවතුමාට විශ්වාස භංගයක් ගෙනාවා මේ පාර්ලිමේන්තුවේ ඔබතුමා හිටියා අශ්‍රොප් ඇවතුමා බොහොම ලස්සනට නිශ්ශබ්දව හිටියා එතුමාට කිව්වා අනුර බණ්ඩාරනායක මැතිතුමා ඉදිකට්ට කොරකම් කරොත් ඒකට දෙන දඩුවම කුරානයේ තියෙනවා නැවක් කොරකම් කරොත් කොහොමද කියලා අහුවා හැබැයි අශ්‍රප් ඇමතුමා සැලුනේ නැහැ හොඳ ලස්සන අවසාන කතාවක් කළා මේ පාර්ලිමේන්තුවෙන් එළියට ගිය නිවර්දිකාරයෙක් වෙලා කදිරගාමන ඇමතුමා නිවර්දිකාරයෙක් වෙලා ගියේ සෝමහාමුදුරුවොත් එක්ක කරපු විවාදෙදි මුළු ලංකාවේ මිනිස්සු බලාගෙන හිටියා සෝමහාමුදුරුවෝ විසින් අශ්‍රප් ඇමතුමා විශාල අමාරුවක දායකෙන් බොහොම හොඳට උත්තර දුන්නා ඇමතිවරයෙකුට විරුද්ධව විශ්වාස භංගයක් ගෙනාවම ඇමතිවරයා හොඳට උත්තර දෙල එළියට බහින්න ඕන ඒකේ මගාරණ එකට මේ කාරණේ තියෙන්නේ අපිට එතුමත් එක්ක පස්සයක් නැහැ නමුත් අපේ කාර්යයේ විපක්ෂයේ විශ්වාස භංගයක් ගෙනාවේ රට වෙනුවෙන් ඒ නිසා කරු සභාපතිතුමනි මේ ආණ්ඩුව පාණ්ඩුවක් වගේ දැන් වෙලා තියෙනවා ඒ නිසා මේ ආණ්ඩුව එක්ක ඉල්ලාස් වෙන්න ඕනේ එහෙම නැත්නම් මේ ආණ්ඩුව කරන්න පුළුවන් කෙනෙකුට බාර දෙන්න ඔබතුමාට බොහොම ස්තුතියි